तामत पेरनी एब्बेहिकम विनस्कर गंड बेरी माध्य की पेत्ति बिना अपियो उन्ट आराधन करनवा माध्य अपेराटे पजातंत्रवादे सुरक्षित किरीम संदा गदगत इंसा पेरनी अर कुनु अवलसन एंदुम इवत करला प्रजातंत्रवादे एंदुम पेलंद गन्न केला अपि माध्यट आराधन करनवा अभी दंग अवस्था की पे अब बला गिनी नवा रटट आर्थिक वासे इतामत वेदगा सेस्त्र पिलिबंदव असत्य प्रवृत्ति वार्ता करना मदेक्का समार नालिका वार्ता करना प्रवृत्ति गत्ताम इसरलम हेटिम आंडुव मुदल अच्चु गहाई ईलग प्रवृत्ति ए नालिका वे आंडुव मुदल अच्चु गहुवाद इससे लगे हुआ के ला पास से आपे गाना गए हुआ देखिए बलन ईलंग गाना वा मुदल लाचु के नोके सुबह पावसा ऐ पैरनी कीलेटी अवलस्सन है तुम तामा तिवत करने बेरी बिलाती नो आपे उन टा आराधना करना वा प्रजातंत्रवादे ऐंदुम ऐंद करने के मेरा टाइप प्रजातंत्रवादे शक्ति मत करी में दी माध्य वाला टाइप साल कार्य बार ऐतिह्य बिनवा एक कार्य बार है निश्चित पर दी माध्य टू करावे किन्हें विश्वास का पेट दी बिन ये वाके मोबटा मत करी पाहुगी दा अरुगंबे प्रदेशी यम पहाड़ रख पीलीबंद वार्ताओं ये वार्ताओं नाट पशु आपी इताम सलसुम सहगतव पियवर आरंभ करा पलम कोटम जनताव खलबलेट पत नुविन संचारक व्यापारेट बादावा कैत नुविन इहित पुरवेस्यांगे आरक्षाव ताहुर क्रीम विन्विं अपि पियवर गत्ता मुकद एवनी बुद्धियांस तुरतुरा कापुहाम आंडक वगकीम मुकद्द बुद्धि अंश तरतर पत्रे दान कनेवे बुद्धि अंश तरतर आंडुवट आपुहम आंडुव गतयितु पलमु पियवर तमाई जनता वगे जीवित आरक्षा करगिने मिसदा पियवर गन्न एव तमाई आंडु मंदक एक्किनेक मे मातर कह गाल कीनो एई माद्यट किवे नत्ते के एई यागीला वेलिगम वेलिगम मुर करन्नद मम हन्ने आरक्षक विधि विधान अवस्था गणना आरक्षक मंडल अदाल वगकीत निलधारी मध्यम रात्रि मे विधि आरक्षक पीवर गत्ता आरक्षक पीवर अरगन अवसान अतडंगुडगनीमत्ता लोके तत्व निर्माण विलाति विशेष लोकयाम युद्ध गटुम पीरबंधव तत्व वर्धन विमिंतिनो भोविट एवा विन तेंगल अनतुर लक्वे की इडक्ति बिना लोके पूरा एक अपिट विशेष करुणा क्नवे इन अपि मुकद करन लोके अतिविने गटुमी कवरो पन्ने सुधि विमक लंकाव तुल एतिवीम वेलक्वीम तमाई अपे आंडिय वगकीम एक अपि अत्तरिन्न तु इटु करमिं तिबिनो हेबे ए निसी पीवर एसे गणमिं तीबिये दी मम दक्क एक माध्य नालिकावा मे तुरतुरु आवे इंदियावे मुलुमनि मसत्ते अद ओन कने वड़ तमंगे मते निदासे के अन्नवस्ताव लबा दिल तिबिनो रस्वीम करन अवस्ताव लबा दिल तिबिनो गेंगेट अन्न वस्ताव लबा दिल तिबिन प्रजातंत्रवादी अपि ताहुरु करला तिबिन हेबे अपिट करन्न देयक ने रसीमा करगन्न बेरी उनाट एक प्रजातंत्रवादी प्रश्नयक नेवे एगोलंगे नोहकियाव पिलिबंद प्रश्नय नेद मे मात्र कोतनक हरी कुडा पिट्टनियक हरी वें करला रसीमा तिब्बद मे वेनक कौरुव वेन पक्ष
මාතර නෙමෙයි රටෙත් නෑ හරිද ලොවෙත් නෑ තමයි ඇයි අපි ප්‍රජාතන්ත්‍රවාදී සාධික කරලා තියෙනවා සාමකාමීත්ව නිර්මාණය කරලා තිබෙනවා හැම කෙනෙකුටම ඡන්ද පිටියේ සාධාරණ ලෙස තරඟ වදින්න අවස්ථාව ලබා දීලා තිබෙනවා ඔන්න අපි රැස්වීම තියෙනවා ඕගොල්ලෝ තියන්න බැරි වෙන්නේ මොකක් නිසාද නොහැකියාව එනිසා නිකන් ගත්තොත් සමහර අය කියනවා සහෝදර මේ ඡන්දේ ගෝ එකක් නැහැ නිකන් නේද නෑ අපි ඡන්ද ව්‍යාපාරය කරන්නේ අනික අදියා බලාගෙන නෙවෙයි අනිකා කොච්චර වැඩ කරනවද අනිකා රැස්වීම කරනවද ඒක යාගේ වැඩක් අපේ වැඩේ මොකද්ද ජනාධිපති වරණදී ලබාගත්තු ජයග්‍රහණය ශක්තිමත්ව තහවුරු කිරීම සඳහා නොවැම්බර් මාසේ 14 වෙනිදා මාලිමාවෙන් මේ පාර්ලිමේන්තුව පුරවන්න ඒක තමයි අපේ වැඩේ අනිත් කට්ටිය රැස්වීම තියනවද කැන්වසි යනවද නේද ගෙන්ගෙට යනවද කට්ටිය මුණ ගැහෙනවද අපිට වැඩක් නැහැ ඒගොල්ලන්ට ඒ වෙලා තියෙන්නේ නොහැකියාව අපි අද මොකද කරලා තියෙන්නේ ජයග්‍රහය තැනක ඉන්නවා මොකද්ද නොවැම්බර් මාසේ 14 වෙනිදා ප්‍රතිඵලය මේ මාතර ශක්තිමත් ශක්තිමත් ජනවරමක් මේ පාර්ලිමේන්තු මැතිවරණයේදී මේ මාතර දිස්ත්‍රික්කේ ලබා දෙන බව අතිශය සහතිකයි අපි විශ්වාස කරනවා හැබැයි භූමිය ඒගොල්ල නැති වුණාට මාතර රැස්වීම නැති වුණාට මාතර සම්මන්ත්‍රණ නැති වුණාට මාතර ජනහමු නැති වුණාට රූපෝහයිනි ඉන්නෝ ඉන්නව නේද මොකද මම හිතන්නේ තව ඡන්දෙට සති දෙකකට ආසන්න කාලයක් තිබෙනවා නේද සාමාන්‍යයෙන් වෙනදා මේම මහ ඡන්දයක් තියෙනකොට මාතර තත්ත්වය කොහොමද කොහොමද වෙනදා නේද විශාල කාර්යාල හැදිලා රැස්වීම් තියලා කොඩිවැල් කපන කාර්යාල වලට පහර දෙන ගම් වලට ගිහිලා ජනතාව පියවද්දන කැතපන්නේ ඡන්ද ව්‍යාපාරයක් තිබුණ ඉතිහාසයේ තිබුණ නැද්ද තිබුණානේ ගම් වලට ගිහිල්ලා සාමාන්‍ය පුරවැසියන් පියවද්දන ඡන්දයක් ඉස්සර තිබුණා ගම් වලට ගිහිල්ලා ඡන්ද දුන්න නැත්නම් සමෘද්ධිය කපනවා කියලා තර්ජනය කරන ඡන්ද තිබුණා මතකද ගම් වලට ගිහිල්ලා රජේ රස්සාවන් දෙන්න කියලා රස්සාවක් දෙනවා කියලා ඇප්ලිකේෂන් පුරවපු ඡන්ද තිබ්බා නේද වරායට දානවා පෙට්‍රෝලියම් එකට දානවා එහෙම ඡන්ද තිබුණ නැද්ද තිබුණා ඒ වගේම ඡන්ද කාලයට ඇවිල්ලා වැසිකිලි පෝච්චි බෙදෙන ඡන්දක් තිබ්බා සාරි බෙදෙන ඡන්ද තිබ්බා හැබැයි ලංකාවේ පළමු වතාවට ඒ කැත පන්නේ ඡන්දය අවසන් කරලා තිබෙනවා. ජාතික ජන බලවේගයේ ආණ්ඩුව මේ රටේ ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදය අනුව තමන් කැමති දේශපාලන ව්‍යාපාරයකට වැඩ කරන්නත් තමන් කැමති දේශපාලන ව්‍යාපාරයකට ඡන්දය දෙන්නත් අවශ්‍ය වෙන වටපිටාව අපි හදලා තියෙනවා. හැබැයි අපි ඊටාම සාමකාමී ප්‍රජාතන්ත්‍රවාදී වටපිටාවක් හදලා තියෙනවා. ඔබ හිතන්න ජනාධිපති ඡන්දෙදී ජාතික ජන බලවේගයේ හැර වෙන කෙනෙක් දිනුවා නම් මේ ඡන්දේ මොන වගේ ඡන්දයක් වෙයිද හිතන්න නේද ඒ කියන්නේ බඩු බෙදෙන ඡන්ද ව්‍යාපාර වලට පොලිසිය උපයෝගී කරගන්න ඡන්ද ව්‍යාපාර වලට රාජ්‍ය සේවය උපයෝගී කරගන්න ඡන්ද ව්‍යාපාර සඳහා සල්ලි බෙදෙන ඡන්ද ව්‍යාපාර වලට මහජනයාගේ ධනෙ නාස්ති කරන රාජ්‍ය මාධ්‍ය උපයෝගී කරගන්න මේ වගේ ඡන්ද ව්‍යාපාරයක් බවට පත් වෙනවා ජාතික ජන බලවේගයට අවශ්‍ය වී තිබෙන්නේ මේ රට හැම පැත්තෙම සෑම අතින්ම දියුණු රාජ්‍යයක් බවට පත් කරන්න ඒ ප්‍රජාතන්ත්‍රවාදී පැත්තෙන් දියුණු රාජ්‍ය ඡන්දවලදී දියුණු ගති ලක්ෂණ පෙන්වන රාජ්‍යයක් බවට පත් වෙනවා අපේ රටේ ඉස්සර ඡන්ද තිබුණේ දියුණු ගති ලක්ෂණ පෙන්වන රාජ්‍යයක් හැටියට නෙවෙයි
ඉස්සර ඡන්ද තිබෙන ගෝත්‍රික ගති ලක්ෂණ පුරවැසියන් බියවත් වෙන පුරවැසියන්ට රාජ්‍ය මාධ්‍ය ಉಪಯೋಗ කරගෙන මුල සුද්ධ කරන පුරවැසියන්ට රාජ්‍ය බලය ಉಪಯೋಗ කරගෙන තර්ජනය කරන පුරවැසියන්ට අල්ලස් කොමිස් ලබා දෙමින් මතේ විකෘති කරන ඡන්ද ඒවා අයිති වෙන්නේ ගෝත්‍රික යුගයට අද ලංකාව මැතිවරණයක් පවත්වනවා සාධාරණ ප්‍රජාතන්ත්‍රවාදී සාමකාමී ඡන්දයක් ඒව තමයි අපි ජනාධිපති වරද ලබාගත් ජයග්‍රහණ ආයේ මේ රටේ කාටවත් මේ රටේ නැවත මේ රටේ ජනතාව චණ්ඩිකම් වලින් ඡන්ද කරන්න ඉඩ දෙනවද නෑ මේ මාතර නම ගියපු අපරාධකරුවන් පාර්ලිමේන්තු නියෝජනය කරා නම ගියපු ඡන්ඩීන් පාර්ලිමේන්තු නියෝජනය කරා මේ මාතර ජනතාව බියපත් කරලා තර්ජන ලක් කරලා හෙම්බත් කරලා පාලනය කරපු යුගයන් තිබුණා මතක තියාගන්න අය එවැනි තත්ත්වයක් මාතර නෙවෙයි මේ ලංකාවේ කොතනකවත් ඡන්ඩින්ට එහෙම දේශපාලනේ නැහැ පුරවැසියන් බිය කරන එහෙම දේශපාලනයක් නැහැ පුරවැසියන්ට තර්ජනය කරන එහෙම දේශපාලනයක් නැහැ මේ රටේ තියෙන ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක් අපි ප්‍රජාතන්ත්‍රවාදී ශක්තිමත් කරලා තිබෙනවා